What are they? As you think. මොනවාද ඔයගොල්ලෝ හිතන විදියට? ඔයගොල්ලෝ දැක්කේ අර machines නෙවෙයි. ලී ඉරනකොට අයින් වෙන කුඩු. ලී කුඩු. ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද මේ ලී කුඩු වලට? saw+dust. saw+dust කියලා කියන්නේ. I don't want to tell you that name, but I want to tell you how is created that word. මට ඕනේ මේ වචනේ කියලා දෙන්න නෙවෙයි ඒක හැදුණු විදිය කියලා දෙන්න. ගොඩක් අය දන්නේ නැහැ saw+dust කොහොමද මේක හැදිලා තියෙන්නේ කියලා word එක. ඉරනවට මොකද්ද අපි කියන්නේ? ඉරනවා. කීයතකින් මොකකින් කපලා ඉරනවට කියනවා saw කියලා නේ. ඉරනවට කියනවා saw කියලා. ඒ ඉරනකොට ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ දුහුවිල්ලක් වගේ යනවා. දුහුවිල්ලට මොකද්ද කියනවා? dust එක කියලා කියනවනේ. dust. එහෙනම් ඉරනකොට වැටෙන කුඩු වලට එහෙම නැත්නම් dust එකට අපි කියනවා saw+dust කියලා. ලී කුඩුනේ saw+dust. right? saw+dust කියන්නේ එහෙනම් ලී කුඩු.